Hello everyone. ලංකාවේ ප්‍රථම වරට අපි ඉන්ට්‍රොඩියුස් කරන්න යන්නේ අල්ට්‍රා සීරීස් චෙයාර් එක. ඇයි අපි අල්ට්‍රා සීරීස් චෙයාර් කියලා කියන්නේ මේකට? ඔබ හිතුවට වඩා විශේෂාංග ගොඩක් දේවල් මේ චෙයාර් එකේ තියෙනවා. ඉන්ඩිපෙන්ඩන්ට් හෙඩ්රෙස්ට් එකකින් වැදගත් කාරණා තුනක් තියෙනවා. එකක් තමයි ලිෆ්ට් කරන්න පුළුවන්, අනිත් එක ටිල්ට් කරන්න පුළුවන්, ඇන්ගල් කරන්නත් පුළුවන්. ඒක තමයි මේ චෙයාර් එකේ ෆ්ලෙක්ස් මෙෂ් ටෙක්නොලොජි with a softer more adaptive feel එකක්. ඒ කියන්නේ බොඩි එකට ෆීල් වෙන විදිහ තමයි මේ චෙයාර් එකේ මෙෂ් එක හදලා තියෙන්නේ. මේ බෑක් රෙස්ට් එකේ ස්ටෙප් පහක් තියෙනවා. ඒ තමන්ගේ බොඩි ස්ට්‍රක්චර් එක විදිහට මේක ඉතා පහසු විදිහට ඔයගොල්ලන්ට හදා ගන්න පුළුවන්. ෆික්සඩ් ලුම්බා සපෝට් සිස්ටම් එකක් තියෙන්නේ. ඉතා පහසු විදිහට තමන්ගේ වැට් ටික කරගන්න පුළුවන් විදිහ තමයි මේක හරි ගස්සලා තියෙන්නේ. මේ ස්පෙෂල් ආම් රෙස්ට් 4 ඩයිමෙන්ෂනල් විදිහ තමයි මේක දීලා තියෙන්නේ. මේකේ ස්පෙෂල් ෆීචර්ස් හතර තමයි. ඒ කියන්නේ ෆෝවර්ඩ් කරන්න පුළුවන්, බෑක්වර්ඩ් කරන්න පුළුවන්, ටිල්ටිං කරන්න පුළුවන්, ස්ලයිඩිං and height එකත් කරන්න පුළුවන්. ඒ විදිහ තමයි හරි ගස්සලා තියෙන්නේ. මේ චෙයාර් එක රික්ලයින් කරගන්න පුළුවන් තමන්ගේ පහසු විදියට තමන්ගේ වැටි කරගෙන ඉතා පහසුවෙන් අහන්සි වෙලා තමන්ගේ මුළු දවසම වැඩ ටික කරගෙන යන විදිය තමයි මේ චෙයාර් එක හදලා තියෙන්නේ. ඒක height adjustable එකක් තියෙනවා. ඉතා පහසු විදියට කිලෝ 120 බර කෙනෙක්ට වුණත් මේ චෙයාර් එක යූස් කරන්න පුළුවන්. මේ චෙයාර් එකේ සීට් එක ඉතා පහසුවෙන් ස්ලයිඩ් කරන්න පුළුවන් ඉස්සරහට පිටිපස්සට වුණත් තමන්ට කොම්ෆර්ටබලි විදිහට තමයි මේක හදලා තියෙන්නේ මේ චෙයාර් එක. මේ මැටීරියල් එක ඇවිල්ලා ක්‍රෝම් බේස් එකක්. තමන්ගේ බර දරා ගන්න පුළුවන් විදිහට තමයි ක්වොලිටි විදිහට මේක හදලා තියෙන්නේ. මේ ස්ක්‍රැච් ප්‍රූෆ් කැස්ටර් වීල් එකක් තියෙන. ඉතා පහසු විදිහට ඔයාලන්ට එහාට මෙහාට ගෙනියන්න පුළුවන් විදිහට තමයි මේක හදලා තියෙන්නේ. Thank you for watching our video. Like, share and subscribe our channel. See you later.